ඩිසයින් කතා YouTube channel එකේ 8 වෙනි session එකත් එක්ක තමයි ඔයාලා join වෙලා ඉන්නේ. ඉතින් මේ session එකේදී අපි කතා කරන්නේ අපි ගොඩක් වෙලාවට ලොකු hassle එකක් විදියට දකින අපේ design tree එකේ errors කොහොමද අපි solve කරන්න කියලා. ඉතින් මේකෙදි බලමු අපි කොහොමද අපේ errors ටික solve කරගෙන අපි ඉස්සරහට අපිට එන්න තියෙන errors නැති කරගන්නේ කොහොමද කියන එක. ඉතින් මේ වගේ errors එන මේන්ම දෙයක් තමයි අපි කතා කරපු කලින් sessions වල කතා කරපු design rules ඒ වගේම design ethics වගේ දේවල් කෙලින්ම මගහරින එක. ඒ වගේ දෙයක් මගහැරියට පස්සේ ඉතින් අපිට මේ වගේ errors එන්න පුළුවන්. ඉතින් අපි දැනගෙන ඉන්න ඕනේ මේ වගේ error එකක් ආපුවම අපි කොහොමද ඒක විසඳගෙන ඉස්සරහට යන්නේ කියලා. නැතුව සම්පූර්ණ design එකම delete කරලා ආයි මුලින් ඉඳන් අඳින්න. ඉතින් අපි මේ session එකේදී කතා කරමු කොහොමද අපි මේ errors solve කරගෙන අපේ design එක ඉස්සරහට continue කරන්න කියලා. ඉතින් මම මෙතනදී මම හදාගත්ත sample file එකක් තියෙනවා. ඒ file එක තමයි මම go through කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඒ issue එකක් ඔයාලගේ design tree එකේ තියෙනවා නම් මේ විදියට මේ තියෙන design tool එකක් use කරලා ඔයාලට solve කරගන්න පුළුවන්. අපි ගිහින් බලමු SolidWorks එකට කොහොමද අපේ errors solve කරන්න කියලා. ඉතින් මම කලින් හදාගත්තා error solve කියලා ෆයිල් එකක්. ඉතින් මේ ෆයිල් එකේ තියෙන්නේ අපි SolidWorks වල එන්න පුළුවන් errors ඔක්කොම recreate කරලා. ඉතින් මේකෙදි අපි බලමු අපි කොහොමද මේ errors ටික solve කරගන්න කියලා. ඉතින් මුලින්ම අපි බලන්න ඕනේ error එකක් එන්න නම් මොන වගේ area එකකින්ද මේ error එක ඇවිල්ලා තියෙන්නේ කියලා. අපි ගත්තොත් එහෙම අපි දන්නවා අපේ design tree එක හැදෙන්නේ උඩ ඉඳන් පල්ලෙහාට. ඒ කියන්නේ පළවෙනි feature එක create වෙනවා. අපි ඒකට පස්සේ තමයි දෙවෙනි feature එක create වෙන්නේ. ඊට පස්සේ තමයි තුන්වෙනි feature එක create වෙන්නේ. ඉතින් මේකට අපි කියනවා features design tree arrangement එක කියලා. ඉතින් මේ arrangement එක හැදෙන්නේ parent child relationship එකක් base කරගෙන. ඉතින් අපිට පුළුවන් parent child relationship එක බලන්න මේකේ කවුද parent කවුද child කියලා. මම උදාහරණයක් පෙන්නන්න. මම new file එකකට යනවා. new file එකේ මම මුලින්ම create කරනවා top plane එකේ මෙන්න මේ වගේ rectangle එකක්. ඊට පස්සේ මම මේක මේ පැත්ත අපි දෙමු 100mm කියලා. මේ පැත්ත අපි දෙමු 150mm කියලා. ඉතින් මම මේක extrude කරනවා 10mm වලට. දැන් අපිට මෙන්න මේ වගේ part file එකක් තියෙනවා. දැන් අපි දන්නවා අපි top plane එක use කරලා තමා මෙන්න මේ sketch 1 කියන sketch එක create කරේ. ඒ කියන්නේ sketch 1 එකේ parent මෙන්න මේ top plane එකයි. ඊළඟට අපි මේක origin එකට coincident කරා මෙන්න මේ origin එකයි. right. ඔන්න ඔය විදිහට තමයි parent හැදෙන්නේ. ඊළඟට මම මේක තව ඉස්සරහට develop කරන්න. මම තව මේකට add කරනවා මෙන්න මේ කොනෙන් hole එක. මම ඒකට dimensions දෙන්න යන්නේ නැහැ. මම just මේ විදිහට සම්පූර්ණයෙන්ම cut කරගන්න. දැන් බලන්න මෙන්න මේ cut extrude 1 කියන එකේ parent වෙන්නේ තමයි sketch 2 කියන එකේ parent වෙන්නේ මෙන්න මේ boss extrude 1 එකේ උඩ face එක. ඔන්න ඔය විදියට තමයි SolidWorks එකේ ඇතුලේ parent child relationship එක build වෙන්නේ. එතකොට කවදාවත් SolidWorks design tree එකේ මේ child parent නැතුව survive වෙන්න බෑ. මම උදාහරණයක් විදියට පෙන්නන්නම්. මම මෙන්න මේ ෆයිල් එක නැත්නම් මේ boss extrude 1 කියන feature එක delete කරොත් මෙන්න මෙතන එනවා මේ delete child features කියලා. මම මේක දැනට untick කරන්න. මට child features delete කරන්න ඕනේ නැහැ. right. ඔයාලට පේනවා ඇති cut extrude 1 එක error එකක් විදියට අපිට pop up වෙනවා. ඒ කියන්නේ cut extrude 1 එකට survive වෙන්න බෑ. මොකද එයාගේ parent feature එක නැති වුණ නිසා. දැන් අපිට මේක 1 by 1 ඔය විදියට හිතලා හොයාගන්න පුළුවන්. හැබැයි ඒක ටිකක් අමාරුයි. ඒ නිසා අපිට SolidWorks එකේ ඇතුලේ tool එකක් දීලා තියෙනවා. අපි මේකට කියනවා dynamic reference visualization.
So ඔයාලා right click කරොත් part file එක උඩ මෙතන එනවා dynamic reference visualization parent, ඊළඟට අපිට එනවා dynamic reference visualization child. එතකොට මේකේ ඔයා child ගේ click කරොත් ඔයාලට පේනවා ඇති parent කවුද කියලා පෙන්නනවා. parent ගේ click කරොත් ඔයාලට පේනවා මෙයාගේ parents කවුද, මෙයාගේ child කවුද කියලා. So මේකෙන් අපිට easily understand කරගන්න පුළුවන් මේ feature එකට parent ලා කවුද ඉන්නේ, කවුද child ඉන්නේ කියලා. ඉතින් අපි ඔය tool එකම use කරනවා error solve කරද්දී. මම යන්නම් අපේ case study එකට. ඉතින් මේකෙදී බලන්න අපිට dynamic reference visualization enable කරගන්න පුළුවන්. ඊට පස්සේ බලන්න මෙන්න මේ විදියට errors තියෙනවා. So මේ cross mark එකක් තියෙන්නේ errors වල. එතකොට මේ exclamation mark එකක් තියෙන්නේ warnings වල. එතකොට අපි දන්නවා basically warning එකක් තිබ්බොත් එහෙනම් feature එක build වෙන්නේ නැත්තේ නෑ. ඒක build වෙනවා. ඒ නිසා ප්‍රශ්නයක් වෙන්නේ නෑ. හැබැයි error එකක් තිබ්බොත් අපිට ඒක solve කරන්නම වෙනවා. right. මම දැන් යනවා main කියන feature එකට. එතනින් බලනවා ඒකේ parent කවුද? right. මේකේ parent වෙන්නේ origin front plane එක. මේකේ child ලා ඉන්නවා. right. cut extrude 1, cut extrude 2, chamfer 1, cut extrude 3, 4, 7, cut extrude 8. right. ඔය විදිහට තමයි child ලා ඉන්නේ. so අපි error එකක් solve කරද්දී අනිවාර්යයෙන්ම error එක පටන් ගත්ත තැන, උදාහරණයක් විදිහට මෙතනින් නම් error එක පටන් ගන්න තියෙන්නේ. එතන ඉඳන් තමයි solve කරන්න පටන් ගන්න ඕනේ. මොකද මේ feature tree එක අපි build කරලා තියෙන්නේ උඩ ඉඳන් පල්ලෙහාට. එතකොට අපිට ලේසි error එක තියෙන මුල්ම තැන solve කරා නම් ගොඩාක් වෙලාවට ප්‍රශ්න ගොඩක් එකපාර විසඳෙනවා. ඉතින් මම මුලින්ම යනවා මගේ main කියන feature එකේ මොකක්ද error එක කියලා හොයාගන්න. මේක අපිට ලේසි ක්‍රමයක් තියෙනවා. ඔයාලා මේක right click කරොත් ඔයාලට මෙතනින් පේනවා what's wrong කියන command එක. ඉතින් what's wrong කියන command එකට යන්න ඒකෙදි කියනවා type එක මොකක්ද? error එකක්. feature එක main කියන feature එක. description එකේ තියෙනවා the sketch cannot be used for features because an endpoint is wrongly shared by multiple entities. මොකක්ද මේ කියන්නේ? sketch එක use කරන්න බෑ feature එකට. මොකද endpoint එක wrongly share වෙලා තියෙනවා multiple entities එක්ක. right. ඉතින් මේකෙදි එහෙනම් මම යනවා sketch එකට. මම sketch එක right click කරා. මෙතනින් දෙනවා edit sketch. ඉතින් edit sketch එකේදී බලන්න මේක undefined sketch එකක්. so අපි දන්නවා undefined වුණා කියලා ප්‍රශ්නයක් නැහැ. අපිට features build වෙනවා කියන එක. right. මම මෙතනින් යනවා tools, sketch tools. පොඩ්ඩක් මෙතනින් drop down කරපුවහම මෙතන තියෙනවා check sketch for features. right. මේ කියන්නේ මෙන්න මේ sketch එක check කරන්න base extrude කියන feature එකට. right. අපි check කරලා බලමු. right. මෙයා කියනවා ප්‍රශ්න 3ක් තියෙනවා කියලා. check sketch for features එකේදී අපිට පෙන්නනවා ප්‍රශ්න 3ක් තියෙනවා. right. ඒකේ පළවෙනි ප්‍රශ්නේ තමයි මෙන්න මෙතන highlight වෙලා පෙන්නනවා. so ඔයාලගේ OpenGL platform එක තියෙනවා නම් මේක වෙනම highlight වෙලා පෙන්නනවා. right. ඉතින් මෙන්න මේ විදිහට මම zoom කරලා බලනවා. so මෙතන වෙන entity එකක් තියෙනවා. මම ඒක delete කරනවා. so ඒක තමයි පළවෙනි ප්‍රශ්නේ. right. දෙවෙනි ප්‍රශ්නේ අපි මේක zoom out කරලා බලමු. so අපි ගත්තොත් එහෙම මම මේක fit to zoom එකක් කරනවා. so fit to zoom කියන්නේ ඔයාලට මෙතනින් කරන්නත් පුළුවන්, නැත්නම් F key එක press කරන්නත් පුළුවන්. බලන්න මෙන්න මෙතනත් entity එකක් ඇඳලා තියෙනවා. ඕක ගොඩාක් වෙලාවට වෙන්නේ මෙන්න මෙතනට line tool එකට යනවානේ. line tool එකට ගිහිල්ලා අපි මුලින්ම කතා කරපු click and click method එක නෙමේ click and drag එකෙන් මෙන්න මේ වගේ පොඩි entities ඉතුරු වෙන්න පුළුවන්. ඉතින් මම ඒ entity එක සම්පූර්ණයෙන්ම select කරලා delete කරනවා. දැන් බලන්න අපිට තියෙන්නේ එක ප්‍රශ්නයයි. ඒක තියෙන්නේ මෙන්න මේ හරිය අපි zoom කරොත් එහෙනම් අපිට පේනවා. right. මොකද මේකේ endpoints හරියට connect වෙලා නැහැ කියලා තමයි අපිට මුලින්ම අපේ what's wrong dialog box එකේ දුන්නේ. ඉතින් මම මේ දෙක right merge කරනවා. දැන් අපිට issues මොකුත් නැහැ. මම දැන් මේක exit කරනවා.
So exit කරපුවම අපිට තාම තියෙනවා errors කීපයක් right. හැබැයි බලන්න අපේ model එක build වුණා right. main feature එකේ තිබ්බ error එක solve කරා විතරයි. ඒකට relevant තිබ්බ child ලගේ errors ගොඩාක් අයින් වෙලා ගියා. දැන් අපිට තියෙන්නේ warnings 4යි එක error එකයි right. අපි යමු warnings 4 මොනවද කියලා බලන්න. මම cut extrude 1 එක select කරනවා. මම මේක right click කරලා what's wrong එකට යන්න. type එක තියෙන warning, feature එක sketch 2, description එක තියෙන්නේ this sketch contains dimensions or relations to the model geometry which no longer exist. ඒ කියන්නේ තිබ්බ මොකක් හරි relationship එකක් නැත්තම් dimension එකක් දැන් මේ model එක ඇතුලේ නැහැ right. එතකොට අපි ඔන්න ඔය වගේ දේවල් වලට කියනවා dangle වෙනවා කියලා. dangle වුණාම අපිට පුළුවන් එක්කෝ ඒක delete කරන්න නැත්තම් අපිට පුළුවන් ඒ entity එක replace කරන්න. ඉතින් මෙතනින් බලන්න අපි sketch එක ඇතුලේ බලමු. මම right click කරලා edit කරනවා මොනවද dangle වෙලා තියෙන්නේ කියලා. SolidWorks ඇතුලේ මෙන්න මේ කහ පාටට හුරු පාටින් දෙන්න සාමාන්‍යයෙන් dangle වෙච්ච entities, dimensions, relationships. So මෙතන බැලුවොත් එහෙම මෙන්න මේ entity එක dangle වෙලා තියෙනවා. මෙන්න මෙතන relationship එක dangle වෙලා තියෙනවා. මේ වෙලා තියෙන්නේ කලින් තිබිලා තියෙන්නේ මෙන්න මේක මේ height එකට. මේකේ total height එක අඩු කරන්න මෙයා සම්පූර්ණ කට් එකක් කරලා තියෙනවා. right. ඔන්න ඕක තමා මෙතන තියෙන ප්‍රශ්නේ. අපිට පුළුවන් මෙන්න මේ display delete relation එකට යන්න ගිහිල්ලා මෙතනින් short කරන්න පුළුවන් dangle වෙන dimensions right. මෙන්න මේක කියනවා collinear to relationship එක තමා අපේ dangle වෙන්නේ. මම මේක scroll down කරලා මෙන්න මෙතන replacement එකට ගිහිල්ලා මං entity එක select කරනවා. මෙන්න මේක තමා මේ dangle වෙච්ච relationship එක replace වෙන්න ඕන entity එක. මම මේක replace කරනවා. දැන් අපිට ඒ warning එකත් අයින් කරගන්න පුළුවන්. ගොඩාක් වෙලාවට එන්නේ ඔන්න ඔය warnings තමයි. තුන්වෙනියට අපිට තියෙනවා තව issue එකක් right. මේකෙදී අපි බලමු right click කරලා what's wrong. so warning එකක් තියෙන්නේ feature එක sketch 3 කියන feature එක. description එකේ තියෙනවා the plane is used by this sketch is missing and cannot be accessed. You can command edit sketch plane to add the reference plane for this sketch right. අපි මේ sketch එක select කරොත් එහෙනම් බලන්න sketch එක එන්නේ මෙන්න මෙතන ඉඳන් right. මෙතන ඉඳන් එන්න නම් අනිවාර්යයෙන්ම ඔතන plane එකක් තියෙන්න ඕනේ. දැන් මේ what's wrong එකේ කියන්නේ අන්න ඒ plane එක missing කියලා right. අපිට පුළුවන් දැන් මෙන්න මේ right click කරලා මෙන්න මෙතන තියෙනවා edit sketch. ඊට එහා පැත්තේ තියෙනවා edit sketch plane. මම මේ edit sketch plane එකෙන් ගිහිල්ලා right මේ තියෙන්නේ plane එක missing. මම දෙනවා මෙතනින් start කරත් circle එක ප්‍රශ්නයක් නැහැ. අපේ design එකට මෙතනින් start කරත් ප්‍රශ්නයක් නැහැ. ඒ නිසා මම මේ face එක දෙනවා. දැන් බලන්න අපිට ඒ warning එකත් solve කරගන්න පුළුවන් වුණා. so ගොඩාක් වෙලාවට මේක වෙන්නේ අපේ අතින් reference planes delete වෙද්දි right. එතකොට ඕන් නැති reference planes design එකට add කරන්න එපා. පුළුවන් තරම් අපේ තියෙන main planes තුන use කරන්න right. front, top, right. ඊට පස්සේ අපිට පුළුවන් අපේ faces use කරන්න. අපිට really requirement එකක් આવොත් විතරක් reference plane එකක් add කරන්න right. නැත්නම් අපිට වෙන්නේ මේක වෙන කෙනෙක් design review එකකට අරගෙන මේ plane එක ඕනේ නැහැ කියලා delete කරොත් ඔය වගේ warning එකක් එන්න පුළුවන්. ඊළඟට අපි බලමු cut extrude 4 එකේ මොකක්ද තියෙන issue එක කියලා. මම යනවා what's wrong එකට. so type එක warning, feature එක sketch 6. ඒ කියන්නේ cut extrude 4 එකේ තියෙන sketch එක. ඒකෙත් තියෙන්නේ dimension එකක් හරි relationship එකක් හරි dangle වෙලා කියලා right. අපි බලමු sketch එක ඇතුළට ගිහිල්ලා right. දැන් මේ තියෙන්නේ dimension එකක් dangle වෙලා තියෙන issue එකක් right. ඔයාලට පේනවා මේකේ color එක වෙනස්. ඒත් එක්කම මෙන්න මේ යට තියෙන lead එක නැහැ. ඉතින් මට පුළුවන් මෙන්න මේ dimension එක click කරලා ඔයාලට පේනවා මෙන්න මෙතන පොඩි red color box එකක් එනවා. මම මේක drag and drop කරනවා මට ඕන edge එකට right. දැන් මේක
fully define ඒ වගේම dangling effect එකක් නැහැ. මට පුළුවන් මෙතනොත් මේක exit කරන්න. right? දැන් තියෙන්නේ තව එක warning එකයි. right? ඒකත් අපි what's wrong ගිහිල්ලා බලමු මොකද්ද කියලා. so ඒකත් same thing තියෙන්නේ. dangle වෙච්ච issue එකක්. right? ඒකෙදි මෙන්න මේ holes දෙක තමයි dangle වෙලා තියෙන්නේ. අපි sketch එකට යමු. edit sketch. right? මොකද්ද කරලා තියෙන්නේ මෙතන? මේ circle එක මේ hole එකත් එක්ක co-radial, මේ circle එක මේ hole එකත් එක්ක concentric. right? මොකද්ද co-radial කියන්නේ, මොකද්ද concentric කියන්නේ කියන concept එක අපි මුලින්ම අඳුර ගන්න ඕනේ. so co-radial කියන්නේ same center same radius. right? ඒ කියන්නේ මේකේ diameter එකමයි මේ circle එකත්, මේකේ center එකමයි මේ circle එක තියෙන්නේ. concentric කියන්නේ same center different radius වෙන්න පුළුවන්. right? මේකේ diameter එක නෙමෙයි මේකේ තියෙන්නේ, වෙනම diameter එක මෙයා දීලා තියෙනවා. ඉතින් මේ වගේ error එකකදී අපිට පුළුවන් මේ වගේ warning එකකදී අපිට පුළුවන් display delete relations මෙතනින් ගියා dangling. right? මම මුලින්ම select කරනවා co-radial. මම replacement edge එක විදිහට select කරන්නේ මෙන්න මේ circle එක replace. ඊළඟට මම select කරනවා concentric. මම replacement edge එක විදිහට select කරනවා මෙන්න මේ circle එක. මම ඒකත් replace කරනවා. දැන් අපිට ඒ warning එකත් solve කරගන්න පුළුවන් වුණා. so අන්තිමේට අපිට තියෙන්නේ fillet එකේ තියෙන error එක. මේකෙදි type එක error, feature එක fillet 2, description එකේ තියෙනවා failed to create fillet, please check input geometry and radius value or try using face fillet option. fillets වල ගොඩක් වෙලාවට errors එන්නේ අපි අතින් ගොඩක් වෙලාවට typing mistakes එනවා. ඒ කියන්නේ අපිට දෙන්න ඕන fillet එක 5 අපි අතින් 55 type වෙනවා. එතකොට error එකක් එනවා. එහෙම නැත්නම් අපි වැරදි geometry එක select කරනවා. මෙතන ගත්තොත් එහෙම මම ඔයාලට measure කරලා පෙන්නන්නම් මෙතන height එක කීයද කියලා. මෙතන ඉඳන් මෙතෙන්ට height එක 2 mm. එතකොට මෙයා දීලා තියෙන fillet එකත් right අපි edit කරලා බලමු. fillet එකත් 2 mm. ඉතින් මේ වගේ වෙලාවට අපිට පුළුවන් එක option එකක් තියෙනවා face fillet option එකට යන්න. නැත්නම් අපිට පුළුවන් මෙන්න මේ feature expert එකට යන්න. so feature expert එකෙන් එයා create කරනවා මොකද්ද කරන්න පුළුවන් optimum situation එක කියලා. right? එයා කරන්නේ වෙන වෙනම fillets ටික add කරනවා one by one. right? ඔන්න ඔය විදියට අපිට පුළුවන් අපේ design tree එක සම්පූර්ණයෙන්ම solve කරගන්න. එතකොට ඔය issues ටික තමා අපිට SolidWorks ඇතුලේ එන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ මේ errors mainly එන්නේ අපි තිබ්බ reference එකක් delete කරලා, තිබ්බ plane එකක් delete කරලා, නැත්නම් typing mistake එකකින් වැරදි number එකක් input කරලා. ඔන්න ඔය දේවල් එක්ක මේ issues ටික එන්න පුළුවන්. ඉතින් අපි මේ session එකේදී කතා කරා අපිට එන errors කොහොමද අපි solve කරගන්නේ කියලා. ඉතින් මේ වගේ errors ඔයාලගේ design tree එකෙත් එන්න පුළුවන්. ඉතින් මේක reference කරලා මේ ටික ඔයාලා අනිවාර්යයෙන්ම note කරලා තියාගන්න. මෙන්න මේ වගේ issue එකක් આવොත් මෙහෙමයි solve කරගන්න කියලා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකෙන් දෙයක් ඉගෙන ගත්තා නම් ඔයාගේ යාළුවන්ටත් මේ දේවල් ටිකම ඉගෙන ගන්න වීඩියෝ එක share කරන්න, ඒ වගේම like කරන්න, ඒ වගේම channel එක subscribe කරන්න. ඉතින් අපි ඊළඟ session එකෙන් හම්බ වෙමු. ජය වේවා.